කුකුල් මස් වගේද අම්මට? ගල් හූනා. ඉතින් බෙල්ල අයින් කපලා. මෙතනින් කපන්න ඕනේ නේ? මේ අයින් කපන්න. අම්මට. ගල් හූනා නේද? මුන් සාමාන්‍ය මේ වගේද ලොකු වෙන්නේ දැන් මීට වඩා ලොකු වෙනවද? අම්මට එහෙම මීට වඩා ලොකු වෙනවද? පැටියා නේ. මුන්ට තාම පණයි මේ. උන් අම්ම ගාව තෙල් දාලා තෙල් දාලා. කොච්චර ගල් වල කියලා ගල් කොල්ලෝ. දැන් නෑ. ආ මේ ගල් වලද වැඩියෙන්ම ඉන්නේ? ගල් අස්සේ ඉන්නවනේ. අම්මට ඔබ. ගල් හූනා. ඔය මේ බලමු. කාක් එක්ක අල්ලන් ආවා. මුන් ඇනුණා විසයිද? උන් මස් වගේ නේ. කුකුල් මස් වගේද අම්මට ඔබ? මස් වගේ නේ. ගල් හූනා. මේ තාම පණයි මේ. ආ පණයි. ඔය ඔය දැල් කකුල ඉරපුවාම කැක්කත් ගන්නවා. අම්මට ඔබ. මේ දැල් වලට බැයිද උන් අල්ල? එනවා නේ දැල් වලට. මුකුත් නෑ මාමූ ඔය ජීවිතයක් තියෙන පාළු අම්බුලා. ඇයි මොකද වෙලා තියෙන්නේ? පාඩු වෙලාද මාළු? ආ මාළු දැන් මොකද තත්ත්වය? මාළු නෑ. ගල් හූනා. ඇඟටත් නෑ මුකුත් නෑ. නෑ නේ. ඒ මොකද මවල නැත්තේ? අපි අල්ලපුවා කොච්චර ඇද්ද?